ආයුබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා කුහුකෝකොන් අම්මාගේ ආදරණීය රසමැදුරට. ඔන්න මං අද ඔයාලට අරගෙන ආවා මේ ආරම්භ වෙලා තියෙන රස්නේ කාලයට වගේම මේ මුළු ලෝකෙම අද මුහුණ දීලා තියෙන මේ කුරිරු අසංගතයට මුහුණ දීමට අපේ ඇඟේ ප්‍රතිශක්තිකරණය ඒ වගේම ඇඟේ ශක්තිය වැඩි කරගන්න පුළුවන් රසවත් පානයක් හදාගන්නේ කොහොමද කියලා. මේ බීම එක හදාගන්න අපිට හරිම ලේසි. මේකට අපිට ඕන කරන්නේ විශේෂයෙන්ම දෙහි ලයිම් විතරයි. අඩංගු වෙන්නේ දෙහි විතරක් වුණාට ඇඟට ලැබෙන පෝෂණය ගැන ඇහුවොත් නම් ඔයාලට පුදුමත් හිතේවි. මේ අතරින් දෙහිවල විටමින් C ඉතා බහුලව තියෙන නිසා රෝග සමග සටන් කිරීමේ හැකියාව ශරීරයේ ප්‍රතිශක්තිකරණ ශක්තිය ඉතා ඉහළ මට්ටමකට ගන්න තරම් ශක්තියක් මේ දෙහිවලින් අපිට ලැබෙනවා. ඔව් විටමින් C, B6, A, E, thiamine, folate, copper, magnesium, යකඩ, potassium, zinc, phosphorus කියන මේ විටමින් කැල්සියම් වර්ග හැම දෙයක්ම මේ දෙහිවල අඩංගු වෙනවා. මීට අමතරව ශරීරයේ පිළිකා ශෛල විනාශ කිරීමට, සීනි මට්ටම පාලනය කර ගැනීමට, ඒ වගේම මේදය කොලෙස්ටරෝල් මට්ටම නිසියාකාරව පවත්වාගෙන පාලනය කරගෙන යාමට, ඒ වගේම ආහාර ජීර්ණ පද්ධතිය නිසියාකාරව පවත්වාගෙන යාමට වගේ බොහෝමයක් කාරණා සඳහා මේ දෙහි අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. මේ ලෙමනේඩ් එක හදාගන්න මම සූදානම් කරගෙන තියෙනවා කහපාට දෙහි ලයිම් ගෙඩි 3ක්, අයිස් කියුබ්ස් ටිකක්, ඒ වගේම සීනි ග්‍රෑම් 25ක්, වතුර මිලිලීටර් 750ක්. ඔයාලට අවශ්‍ය කරන පැණි රස අනුව සීනි ප්‍රමාණය වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට සෝදලා පිරිසිදු කරගත්ත දෙහි ගෙඩි ටික කපලා දෙහි උස ටික මිරිකලා සූදානම් වෙමු. මේ විදිහට දෙහි ටික මිරික ගන්න අතරතුර මම දෙහි පෙති කිහිපයකුත් අපිට පසුවට අවශ්‍ය වෙන නිසා කපලා සූදානම් කරගත්තා. ඔන්න අපිට අවශ්‍ය කරන ද්‍රව්‍ය ටික. දැන් අපි මේ සූදානම් කරගත්ත දෙහි උස ටික මේ ලෙමනේඩ් එක හදාගන්න පහසු ජොග්ගුවකට වක් කරගමු. ඒ වගේම තමයි සීනි ටික ලිපේ තියලා දිය කරගන්න පුළුවන් භාජනයක් ලිපේ තියලා අපි මේ සීනි ටික මේකට එකතු කරගමු. ඔයාලා සූදානම් කරගෙන තිබුණු වතුර වලින් කොටසක් භාගයක් විතර මේ සීනි ටික දිය කරගන්න එකතු කරන්න. මේ විදිහට සීනි ටික දිය වෙනතුරු හොඳින් කවලම් කරගන්න. මේ දිය කරගත්ත සීනි මිශ්‍රණය පුංචි වෙලාවක් නිවෙන්න තියලා ඔයාලා දෙහි උස එකතු කරගත්ත භාජනයට වක් කරගන්න. මම මේකට එකතු කරගත්තේ බ්‍රවුන් ෂුගර් නිසා බීම එක ටිකක් කහ පාටට හුරුයි. සුදු සීනි එකතු කරගත්තා නම් මේ වගේ පාටක් එන්නේ නැහැ. දැන් කලින් ඉතුරු වුණු වතුර ටිකක් මේකට එකතු කරගන්න. හොඳින් කවලම් කරගෙන ඔයාලට අවශ්‍ය විදිහට අයිස් කියුබ් ටිකක් ඒ වගේම දෙහි පෙති කිහිපයක් මේකට එකතු කරලා පානය සඳහා සූදානම් කරගන්න පුළුවන්. ඉතින් හරිම පහසුයි. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. කුවකෝකොන් අම්මාව තවමත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්මම සබ්ස්ක්‍රයිබ් කරලා ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.